මෙතන මේ කොටන් දාලා තියෙනවා. අර තියෙන වත්තක්. ඔව් කූ බං මේක අර උඩ තිබ්බ කෑලි ටික. මේ අර තේ වත්තක්. මේ තියෙන ගයිස් මේ කනත් ඔක්කොම සුද්ධ කරපු කෑලි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ගයිස්. ඩෝසර් ගිහින් තමයි මේක උඩින්. මේ අර එහා පැත්තේ තේ වත්තක් තියෙනවා. ඒක සුද්ධ කරා මේ ඩෝසරයක් ගිහිල්ලා ගයිස් මේක. මෙතන කරමු. මේ සතියට කලින් වල දාපු කනත්තක් මේ තියෙන ඩෝසර් ගිහිල්ලා පාරවල්. හරි ගයිස් අපි මෙතන කරමු ගයිස්. බලන්න මං මේ හදනවා. අපි අද චාලි චාලි කරන්න ගයිස් ආවේ. මේ පිටුවක් කඩාගන්න. කොලේ හොයාගන්නකෝ. හොඳ කොලයක් කඩාගන්න. මං හදන් බං ආවේ. හරි ගයිස් අපි ඔන්න මෙතන වාඩි වෙලා මේ දැන් අපි චාලි චාලි කරන්න හදන්නේ ගයිස්. මේ පේනවනේ වටේම අඳුරයි ගයිස් දැක්කා නේද? මේ පේනවනේ ගයිස් ඔය වෙන කැලේ ගයිස්. මිනිස් පුල්ටක් නෑ හොයාගන්න ගයිස්. මේ දැක්කනේ ගයිස්. ඔන්න තමයි අපි දැන් අද කරන්න යන්නේ. ඔන්න ඔතන තමයි කරන්න යන්නේ. ඉස්සරහා පාර තියෙනවා. මේ පේනවනේ ගයිස් ඒක තමයි තියෙන්නේ. මේ ඉස්සරහා පාර ගයිස් තියෙන්නේ. ගයිස් බලන්න ගයිස් අපි අද කොහොම හරි චාලි ඉන්නවා කියලා අපි බලමු ගයිස්. හැමෝම වීඩියෝ වල දාලා තිබ්බනේ ගයිස් මේ චාලි චාලි ඉන්නවා කියලා. අපි අද ඒක කරලා බලන්න හදන්නේ ඇත්තටම චාලි ඉන්නවද කියලා ගයිස්. මේ තියෙන අපේ yes no කියලා මේ පැත්තට හරවන්න පොඩ්ඩක්. මේ තියෙන ගයිස් අපි අර yes no කියලා ගහපු එක. මේ තියෙන දැක්කා නේද? මේ බඩු ටික මේ එතන. දෙන්නනේ. මේ ගයිස් පැන්සල් දෙකක් අලුතෙන්ම ගත්තේ ගයිස්. මේ ඔක්කොම බඩු තියෙනවා. මේ යට පුච්චන් උඩ උඩ එපා ඒක එපා. මේක යටින් පුච්චන්. ඔය ගයිස් බය වෙන්න එපා ගයිස් අපිත් තව මිනිහරකෙක් ගයිස්. ඕක නෙමෙයි බං යට පුච්චන්න ඕනේ බං. කෝ දියන්කෝ මේක අල්ලගන්නේ මං කරන්නේ. හරි ගයිස් මේ බලන්න මේ ඉටි මඳන් ගහනවා ගයිස්. මේක එක එක අමුතු සද්ද ඇහෙනවා නම් කියන්න ගයිස් අපිට මේ යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ ඔහොම ගැහුවට අර ලාභයි බං. පොඩි ගහන්නකෝ. දැකන ගයිස් අපිට දෙන්න ගයිස් බැලුවට අපිත් ආවා ගයිස් ඉතින් වීඩියෝ එකක් කරන්න. මෙතන මේ වටේම හරි දැක්කොත් එහෙම ඔයගොල්ලෝ කවුරු හරි කෙනෙක් දැක්කොත් එහෙම කමෙන්ට් කරන්න ගයිස්. වටේම පේන්නේ නෑ ගයිස් හොඳටම තිත්ත කළුවරයි. මේ ඇහෙන්නේ නේ බයි ටික කර කර. අර යට පුච්චලා ගහන් බයි එක ඔලක නිවහන්. ඔලක නිවහන්. හරි, හරි, හරි. දැන් ආයෙත් යට පුච්චපන් යට නිකන් පුච්චපන් නේ. මෙහෙන්ද? ඔය ගායි සමුතු සද්ද ඇහෙනවා ගායිස් දැන් නම් බයයි. ෆෝන් එක චුට්ටු ගාන උත්ත බයයි නේ නේද? හරි දැන් ඔක් ගහපන්. ඊ මොකක්ද ඊ කළේ? උඹට දෙපැත්ත මාරුලාද? ආ හරි හරි. උත්ත කෙලින් ඉන්නේ බං. ගල් කෙටයක් තියලා ගහමු. හරි හරි. ඔව් ගින්දර නිවහන් ඒකේ. නෝ ගින්දර නිවහන් බං. ඊටි වැටෙනවා බං වටේම. මේක නම් ඉදි කියන්න බෑ ගායිස්. පේනවනේ වටේම ඊටි. ඔක නිවහන් බං. හරි ඊටිත් වට. කො මේක අල්ලගන්න මං ගහන්න. මේක අල්ලගන්න. මී හරකා. මේ අල්ල. මේ අල්ලහන් ඉතින්. ඉතින් වටේ පොඩ්ඩක් බලන්න. නෑ නෑ මේක අල්ලහන් පේන්නේ නෑ මේක. හොඳයි ඉඳලා ඉඳලා වැඩක් කරන්න ඒකත් අනාගත්තා. මේ පොතට ලෝකෙද බං කොලේ? මේ තව උඹ පොතක් මේ ගෙනාවේ නැද්ද අරින්ද? පොත අවුල් නේ. පෑනක් ගෙනාවේ නැද්ද උඹ? පෑන මේ තියලා. මේ මේකට අල්ලහන් හොඳට. මේ මෙහෙට අල්ලහන්. මේක බෑනේ බං ඊට මං දැන් ගහන්න. කෝ දියා මං ගහන්න. උඹ ඔක්කොම අහනවා. හරි. එකක් හරි. පත්තු කරාම ගත්තා ඉතින්. අම්මෝ ගායිස් මාර ඇදලා පත්තු කළේ ගායිස්. දැන් කොයිද මං වීඩියෝ ගන්න? කොයිද? උඹ ගනින් මොකද දැන් සල්ලි. මේ ගායිස් මොන අපිට මම ඔක්කොම පත්තු කරලා දැන් සල්ලි බැලන්ස් එක තියන්න පුළුවන් නේද බං උඹට? දැන් ගායිස් අපි ඔක්කොම කරලා තියෙන ගායිස්. අපි ඔය වීඩියෝ කට් කරලා පොඩ්ඩක් මේ ඊට පන්දර හදාගන්න ඕන හින්දා. හරි ඕන දැන් ඊට පන්දර හැදුවා ගායිස්. හරි ගායිස් දැන් බැලන්ස් එක තියෙනවා ගායිස්. මේ බලන්න කවුරුම් එක පිඹින්නේ නෑ ගායිස්. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? කතා කරලා බලන්න. කතා කරා මට. කවුරු හරි මෙතන අපි නොපෙනෙන ආත්මයක් ඉන්නවද? ඉන්නවා නම් මේක යස් පැත්තට පැන්සල කරකවන්න. උඹ නේද ඔටුව කැරකෙනවා වගේ නිකන්. නෑ. කැරකෙනවා පේනවා. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? මෙතන අපි නොපෙනෙන ආත්මයක් සිටිනවා මේක කැරකෙනවා. ඔද වටේ බලන්න කැමරාව. හද්ද කරුවල චූට් එකක් ගෙනාවේ නෑ. මං කිව්වා ඊට ඔත්. කවුරු හරි මෙතන ඉන්නවද අපි නොපෙනෙන ආත්මයක්? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? මෙතන කවුරු හරි අපේ පස්සෙන් හරි එනවා නම් මේ පෙන්නන්න අපිට ඉන්නවා නම්. මොකෙක් හරි ඉන්නවා නම් කරකවනවා ඒක. පැන්සල එස් පැත්තට. ගායිස් අපි දැන් හොඳටම බය වෙලා ගායිස් මේ කැරකුණු කියලා. බය වෙන්නේ මොකද බං මේ කැරකෙන්නේ? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි හරි කවුරු හරි මෙතන ඉන්නවා නම් අමනුෂ්‍ය බලවේගය අපිට පෙන්නන්න. මේ කනත්තේ ඔයගොල්ලෝ ඉන්නවනේ. ඉන්නවා අපිට පෙන්නන්න. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? වැඩක් නෑ බං ඉතින් කවුරුත් නෑනේ. ඉන්නවා නම් පෙන්නන්න. තව 10 පාරක් අහලා ඉන්න. ඔයගොල්ලෝ චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? කවුද මගේ කඩෙන් තියන් ඉන්නේ එක. ගායිස් පොඩ්ඩක් වටේ බලන්න ගායිස් පොඩ්ඩක් මේ චිත්‍ර කළුවරයි ගායිස්. මෙතන ඉන්නවද? එක්කනේ ගායිස්. චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? ඒ නෑ බං කළා වැඩක් නෑ නේ ඉතින්. ඒ මොකෙද්ද ආවේ? මෙතන ගායිස් මේකේ කැරකෙනවා මට පේනවද? මොකෙක් චාතුරු මට පේනවද මේක කවුරු යනවා? සතෙක් බං නේ. ගායිස් මේක කැරකිලා වැඩක් නෑ ගායිස්. ඊ වැඩක් නෑ බං පුච්චලා දාමු. මේ කොහොම පුච්චමු නේ බං. ඔව් නේ ඉතින් වැඩක් නෑ. හරි හරි අරන් හරි ඉතින් ගායිස් මේ ගායිස් මේක ඔහොම ඔය දෙක ඔහොම නාවලා පුච්චලා යමු. හරි ගායිස් එහෙනම් වැඩක් නෑ ගායිස් මේක. පුච්චන එක දාපන්. හරි ගායිස්. වීඩියෝ කරනවා. හරි වීඩියෝ තියෙන්නේ. වීඩියෝ තියෙනවද? ඔව් ඔහොම පුච්චලා දාමු. ඔහොම තියලා යමු. ඔය පිච්චෙනවනේ ඔහොම යමු. හරි ගායිස් ඔන්න අපි පැන්සල් දෙක මොකෝ කරා? ඔව් පැන්සල් දෙක ඔතෙන් තියලා යමන්නේ බං. වැඩක් නෑ නේ අරන් ගිහේ මොන නඩුත් දන්නේ නෑනේ. ඔකට මොනවා හරි වුණොත් එහෙම ඉස්සක්ක. තියලා යමු. හරි ගායිස් ඔන්න අපි යනවා ගායිස්. බඩු ටික අපි ගෙනාවු. හරි ගායිස් අපි යනවා. තව වීඩියෝ එකකින් හම්බෙමු..